ආයුබෝවන් යාළුවනි, අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ 20/26 ප්‍රතිඵල මේ දැන් නිකුත් වී තිබෙනවා. මේ වන විට අපට ලැබී තියෙන ආරංචි වලට අනුව 65%කට වඩා වැඩි ප්‍රමාණයක් සිසුන් මේ අවස්ථාවේදී විභාග ඉලක්ක ජයගෙන ඇති බවයි විභාග දෙපාර්තමේන්තුවේ අභ්‍යන්තර ආරංචි මාර්ග ප්‍රකාශ කරන්නේ. මේ වන විට බොහෝ සිසුන් තමන්ගේ ප්‍රතිඵල අපේක්ෂාවෙන් සිටින නිසා අප ඔබට දැනුම් දීමට කැමති doenets.lk කියන වෙබ් අඩවිය හරහා ඔබට ප්‍රතිඵල ඉක්මනින්ම ලබාගත හැකි බව. මේ අවස්ථාවේදී බොහෝ දෙනා එම වෙබ් අඩවියට පිවිසීමට උත්සාහ දරන නිසා ඇතැම් වෙලාවල් වල වෙබ් අඩවියේ ප්‍රතිඵල බාගත වීම දුර්වල විය හැකි නමුත් නැවත නැවත උත්සාහ කිරීම තුළින් ඔබගේ ප්‍රතිඵල ලබාගත හැකියි. ඔබගේ අයදුම්පත් අංකය පමණක්, විභාග අංකය පමණක් භාවිතා කිරීම තුළින් ඉක්මනින්ම කඩිනමින් ප්‍රතිඵල ලබා ගැනීමට සිසු දරුවන්ට හැකියාව තියෙනවා. ඉතින් විභාග කඩඉමක් ජය ගැනීමට බොහෝ දෙනා උත්සාහ කරන මේ වෙලාවේ මේ ආරංචිය සුබ ආරංචියක් වෙනවා ඇති කියලා අපි හිතනවා. ඉතින් අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයට පෙනී සිටීමට අවශ්‍ය කරන සුදුසුකම් ලබන සිසුන් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මේ විභාගය ගැන ඔයගොල්ලෝගේ අදහසුත් වීඩියෝ එකට යටින් එකතු කරන්න හොඳින් මතක තියාගන්න. අවුරුදු 12ක ප්‍රතිඵල මේ විදිහට භුක්ති විඳින දරුවන්ට අපේ සුබ පැතුම්..